උඹ මෙතෙන්? මේ නෑ මං මේ ආවේ මේ උඹලා මේ වැඩ කරනවද කියලා බලන්න ආවේ මං. කරනවා. උඹ සර්විස් එකේ වැඩ නැද්ද? මෙතනද වැඩ? ඒ ඔව් මෙතන වැඩ කරන්න කිව්වනේ. දැන් මේක මේ හැදුවද? හදන ගමන්. මං මේ කියලා දෙන්නම්. මොකෝ බය වෙලා? නෑ මේ කියලා දෙන්නනේ මං ආවේ. මේ කෑල්ල තමයි වාහනයක පුලිය කියන්නේ. මේ කෑල්ල? ඔව් වාහනයක තියෙන පුලිය තමයි මේක. එක පුලියද තියෙන්නේ? එක පුලියයි තියෙන්නේ. කන පැලෙන්න ගහනවා හරිද? කියලා දෙන දේ හරියට අහගන්න. හරි. වාහනයක තියෙන එක පුලියයි. එතකොට කුලිය? කුලිය කියලා කෑල්ලක් නෑනේ. කුලිය කියලා කෑල්ලක් කොහෙද වාහනවල තියෙන්නේ? වාහනවල තියෙන්නේ පුලිය කියලා කෑල්ලක්. එක කුලියද තියෙන්නේ? නෑ මාස 10ක තියෙනවා. මේ අපේ කුලී මහත්තයා. ඔයාද? එන්නකෝ. එන්නකෝ එළියට එන්නකෝ. එනවා. එන්න. එළියට එන්නකෝ කුලිය ගන්න. ඔක ඇවිල්ලා හැංගුනේ ඕකට තමයි. කුලිය හද හද හිටියේ. මාස 10ක මට කුලිය ගන්න තියෙනවා. ඔව් ඒ කියන්නේ තව මාස දෙකකින් අවුරුද්දක් වෙනවා. ඒකනේ ඒකත් තේරෙනවා නේද? දැන් මට කීයක කුලී දෙනවද අද? අපි මාස කිහිපයක දෙන්නම් කුලිය. ඔව්. කීයකද? එකක. එකක කුලී ගන්න දෙයක්කො මං අච්චර දුරලා මෙතෙන්ට එන්න ඕනේ ඈ? තොපිට යකෝ මගේ තැන නිකන් දීලා ඉන්නද මට කියන්නේ ඈ? මං වෙස්සන්තර කියලා හිතුවද? ඔව් නෑ. තොපි දෙන්න හොඳ ආකාරම දන්නා මං කවුද කියන්නේ හරිද? කවුද මේ අලුත් එකා? උට කියා දීපන් මං කවුද කියලා. මේ මහත්තයාගේ තමයි මේ තැන. අපි මාසෙ ගානේ සල්ලි ඔක්කොම එකතු කරලා කුලිය දෙන්න ඕනේ මුට. මොකද්ද තෝ කියන්නේ ඈ? යකෝ මේ හෙට උදේ මට කුලී සල්ලි ගෙවුවේ නැත්තම් මං කැරි එකක් ගෙනල්ලා මේ ඔක්කොම පටවලා උස්සයි යනවා ඈ. මව නරක මිනිහා කරගන්න බෑ. දන්නේ නෑ උඹලා මං කවුද කියන්නේ. ඇයි මේ නන්නේ? කුණු හarpිනුත් බැනලා ගියේ නේ.